සුබ දවසක් හැමදිනාටම හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා ඇක්ටවටල්ගේ YouTube චනල් එකට. අපි පහුගිය වීඩියෝස් වලින් කතා කරා ඉලාස්ට්‍රේටරෝලින් කරන්න පුළුවන් වැඩ කිහිපයක්ම අලුත් කටන්ට එකක් දාන්න ඇත්තටව පරක් වුණා ටිකක් බිසි වෙච්ච නිසා. එතකොට අද ඉලස්ට්‍රේටර් වල කතා කරන්න හදන්නේ කොහොමද ලෙට හෙඩ් එකක් හදාගන්න කියලා. ඇතරම් ලෙට හෙඩ්ඩයක් ඔයාලා තැකල ඇති අපි හිතම ඔයාගේ පන්සලෙන් මොකර ලියවමක් හරි මොකර ගන්න ගියාට පස්සේ ලියවම ලියන්නේ යම් කිසි ප්‍රින්් කරපු ඒපෝ ශීට් එකට පන්සලේ නමෝඩින් තියෙනවා පන්සලට යම් කිසි ලෝගෝ එකක් තියෙනවා ලෝගෝ එකක් තියෙනවා. එතකොට දම්ම පාටයක් තියෙනවා මේ වගේ උඩ හෙඩින්න එකක් වෙන් කරලා තියෙනවා වෙනමල දැකලා ඇති. අපි අද බලමු කොහොමද මේ ලෙට හෙඩ් එකක් ඔයා හදාගන්න කියලා. ඔයාගේ බිස්නස් එකට ඒමත් ඇත්තම් ඔයාගේ දිරිදා වැඩ කටයුතුවලකට එමට ඇත්තවට කාටරි ඩිසයිට් කරලා දෙන්න අවශ්‍යන කොහොමද අපි ලෙට හෙඩ් එකක් හදාගන්න කියලා අද මේ විඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. හරි එහෙනම් ඇක්ටවටල්ගේ YouTube channel එක තවමත් ඔයා සබ්ස්ක්‍රයිබ්ස් කරලා නැත්තම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ්ස් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට තමයි ඔයාලට අපි දාන වීඩියෝස් සැනින් ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට ගිහින් කතා කරමු කොහොමද ලෙට හෙඩ් එකක් හදාගන්නේ කියලා. හොඳයි යාළුවනේ අපිට ලෙට හෙඩ්ඩයක් හදන්න අවශ්‍ය වෙනවා A4 size page එකක්. එහෙම නැත්නම් A4 size document එකක්. මම අපි Illustrator වලින් කලින් වීඩියෝස් වල කියලා දුන්නා document එකක් හදාගන්නේ කොහොමද tools භාවිත කරන්නේ කොහොමද කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් එහෙමත් නැත්නම් ඔයාලා Illustrator ගැන වැඩ කරන්න මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් අනිවාර්යෙන් කලින් වීඩියෝස් ටික බලන්න අමතක කරන්නත් එපා. හරි. මම මේ විදිහට A4 sheet එකක් ගත්තා. හරි දැම්මට මෙතන හෙඩින් එක කොටසක් වෙන් කරගන්න ඕන. ඒඩි ඉස්සෙල්ලා අපි අපේ ආටුවක් එක හදන්න. එහෙමත් නැත්නම් අපේ හෙඩින් එකට අපි දෙන්න ඕනේ ගයිඩ්ලයින් ටිකක්. ඒ කියන්නේ මාජින් එකක් දෙන්න ඕනේ සේෆ්ට් ඒරියා එක. හරි මම ඒකට රූල් එක ගන්නවා. රූල් එක ගන්නවාට පුළුවන් view ගිහිල්ලා මෙතන පල්ලෙහාට එද්දි රූලර් තියෙනවා. show ruler කියන එකට ඔයාලට එන්න පුළුවන්. එහෙම නැත්නම් වලට ෂෝට් කට් එකක් තියෙනවා. කන්ට්‍රෝල් එකත් එක්ක R අකුර ප්‍රෙස් කරලා ඔයාලගේ රූලර් එක ලේසියෙන්ම ගන්න. හරි මම කීබෝඩ් ඉන්ක්‍රිමන්ට් එක දැම්මට අවශ්‍ය වෙනවා. කීබෝඩ් ඉන්ක්‍රිමන්ට් එක ගන්න කොහොමද? කන්ට්‍රෝල් එකයි K අකුරයි ප්‍රෙස් කරාට පස්සේ ඔයාට කීබෝඩ් ඉන්ක්‍රිමන්ට් එක ලබා ගන්න පුළුවන්. හරි මම මෙතන මාජින් එක තියන්න හදන්නේ සෙන්ටිමීටර් එකක් වගේ පළවෙනි මාජින් එක. මම ඒකින්දා 1cm කියලා ටයිප් කරනවා එයාට සෙන්ටිමීටර්ස් අඳුරගන්න. මන් දීලා මෙතනින් ඕකේ කරනවා. ඕකේ කරලා මං කරන්නේ පළවෙනි ගයිඩ්ලයින් එක උඩින් ඇදගෙන ඇවිල්ලා උඩ ටොප් බාර් එක ගාවින් මෙන්න මේ විදිහට පොසිෂන් කරනවා. ඊට පස්සේ මම කරන්නේ අපේ වම් අත පැත්තේ තියෙන රූලර් එකත් ඇදගෙන ඇවිල්ලා මේ විදිහට අනිත් පැත්තට ගයිඩ්ලයින් එකක් පොසිෂන් කරනවා. හරි ඊට පස්සේ මම කරන්න මේ ගයිඩ්ලයින් එක සිලෙක්ට් කරලා මේ විදිහට ඔයාලට බැරිලා කර මේ ගයිඩ්ලයින් එක සිලෙක්ට් වෙන්නේ නැත්නම් ඔයාලා බලන්න ඕගේ ගයිඩ්ලයින් ලොක් කරලා ඇති. මේ මෙතන තියෙනවා ලොක් ගයිඩ්ස් කියලා. එතකොට සිලෙක්ට් වෙන්නේ නැහැ ගයිඩ්ලයින් ලොක් වෙලා තිබ්බොත්. එතකොට කරන රයිට් ක්ලික් කරලා අන්ලොක් ගයිඩ්ස් කියන එකට යන්න. ඊට පස්සේ ඔයාගේ ගයිඩ්ලයින්ස් ලොක් එක ඇරෙනවා. හරි ඊට පස්සේ මම පල්ලෙහාට එන ඩවුන් ඇරෝ කී එකක පාරක් ප්‍රෙස් කරලා සෙන්ටිමීටර් එකක් අපි පේජ් එකේ ඇතුළට ගන්නවා. ඒ වගේම මම වටේටම ඒ වගේ ගයිඩ්ලයින්ස් ටිකක් තියාගන්නම්. හරි අපේ පළවෙනි ගයිඩ්ලයින්ස් ටික හරි. දැන් මට අවශ්‍ය උඩ ලෙටර් හෙඩින් එකට අවශ්‍ය හෙඩ් එක හදාගන්න අවශ්‍ය ඒරියා එක අපිට සිලෙක්ට් කරන්න. සාමාන්‍යයෙන් අපි ලෙටර් හෙඩින් එක
හරියටම ගන්න මේ උඩ හෙඩින් එකේ ඉඳලා අඟල් 1.5ක් වගේ තමයි පල්ලෙහාට. ඒක ඔයාලගේ කැමැත්ත මත ඔයාලා දාන ඩීටේල්ස් අනුව තමයි ඒක තීරණය වෙන්නේ. සාමාන්‍යයෙන් දාන්නේ අඟල් 1.5ක් වගේ තමයි මම නම් තියන්නේ. ඔයාලට කැමති ගාණක් තියන්න පුළුවන්. මං ඊට පස්සේ මෙතන උඩින්ම පේජ් එක උඩින්ම තියලා කන්ට්‍රෝල් එකත් එක K අකුර ප්‍රෙස් කරලා කීබෝඩ් ඉන්ක්‍රිමන්ට් එක අරගෙන මම 1.5 ඉන්චස් කියලා මෙතනට දීලා ඕකේ කරනවා. ඕකේ කරලා මම අපේ අර දැන් ඇදගත්තු ගයිඩ් එක පල්ලෙහාට මෙහෙම ඇද ගන්නවා. මේක මෙහිලා යන විදිහට. හරි ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතනින් මම මෙන්න මෙහෙම කොටුවක් ඇඳලා හෙඩින් එකක් දැන් හදා ගන්නයි හදන්නේ. හරි ඔයාලට මේක කැමති විදිහකට භාවිතා කරන්න පුළුවන්. පාටක් දාලා එහෙමත් නැත්නම් පාටක් නැතුව සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඒක ඔයාලගේ ආර්ට් වර්ක් එක මත තමයි ඒක තීරණය වෙන්නේ. හරි මම ඊට පස්සේ මේකට ග්‍රේඩියන්ට් එකක් ඇඩ් කරගන්න හදන්නේ. පොඩි ග්‍රේඩියන්ට් එකක් මම දැන් ග්‍රේඩියන්ට් එකට ගන්නවා ග්‍රේඩියන්ට් පැනල් එක අරගෙන මේක ඕකේ කරලා ග්‍රේඩියන්ට් එක මෙතනට ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ මම මෙතනට පාටක් සිලෙක්ට් කරනවා. මට මෙතන පුළුවන් ග්‍රේඩියන්ට් එක අරගෙන මෙතන තියෙන පොසිෂන් දෙකක් තියෙනවා. ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට පාට සිලෙක්ට් කරන්න වෙනවා. මට පුළුවන් කැමති පාටක් මෙතනට ඇඩ් කරගන්න. හරි මම දැනට මේ විදිහට නෝමල් පාට දෙකක් ඇඩ් කරගන්න. ඒ විදිහටම පාට දෙකක් හදාගන්නවා. ඒ විදිහට හදලා වඩ පුළුවන් ග්‍රේඩියන්ට් ටූල් එකෙන් ඔයාලට අවශ්‍ය විදිහට මේ ග්‍රේඩියන්ට් එක ඇඩ්ජස්ට්මන්ට් කරගන්න. මේ විදිහට ඕන මේ විදිහට ඔයාලගේ කැමති විදිහකට පුළුවන් ඒක හදාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් ඊට පස්සේ අපිට අවශ්‍යයි මේකේ ටයිප් කරන ටික. ඇත්තටම ටයිප් කරද්දී ලෙටර් හෙඩින් එකකට දාන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ලෙටර් හෙඩ් එකට අපි දාන්න ඕනේ ඔයාගේ ආයතනයේ නම. එහෙමත් නැත්නම් මේක ඔයාගේම වැඩකට හදනවා නම් මේක ඔයාගේ නම දාන්න ඕනේ ඉස්සල්ලාම මුලින්ම. අපි ගොඩක්ම ලෙටර් හෙඩ් එක හදන්නේ ආයතනයකට. එහෙමත් නැත්නම් බිස්නස් වැඩකට. හරි. මම මෙතන මගේ නමම ටයිප් කරන්නම්. ඒ කියන්නේ අපේ channel එකේ නම active @lk කියලා මම ටයිප් කරගන්නවා. හරි. මම මේ විදිහට ටයිප් කරන්න අවශ්‍ය ටික මම වෙනම ටයිප් කරගත්තා. මොකද වීඩියෝ එක ඔයාලට ගොඩක් දික් වෙන නිසා මම ඒකෙන්ම කොපි කරලා ගන්නවා. එතකොට ඔයාලට ගොඩක් ලේසි නිසා. හරි. මේ විදිහට මම ටයිප් කරගත්තොත් සෙට් එකක් තියෙනවා. ඔයාලටත් පුළුවන් යම්කිසි කෙනෙක්ට හදලා දෙනවා නම් මේ වගේ වර්ඩ් එකකට හරි කොලයකට හරි ටයිප් කරලා ඔයාලට අවශ්‍ය කොටස ගෙන්න ගන්න ලේසියෙන්ම. හරි මම මේ විදිහට ටයිප් කරාගත්තු ටික ගන්න මෙතනට. හරි. මම මෙතන තියෙන පළවෙනි නම ටිකක් බෝල්ඩ් ෆොන්ට් එකකින් දානවා. මොකද මේක මගේ channel එකේ නම නිසා මේක තමයි මිනිස්සුන්ට ටග් ගාලා ඇහැට ගැටෙන්න අවශ්‍ය නම නිසා. මම මේ වගේ බෝල්ඩ් ෆොන්ට් එකක් එකට යූස් කරනවා. ඉම්පැක්ට් මේ විදිහට මේ ගයිඩ්ලයින්ස් ඇතුළේ තමයි අපි ඩිසයින් එක කරන්නේ. ඔයාලා දන්නවා මොකද අපි එහෙම ඩිසයින් එකක් කරන්න කියලා මම ඔයාලට කලින් වීඩියෝස් වල පැහැදිලි කරලා දීලා තියෙනවා. මම මේ විදිහට පොඩි ලයින් එකක් දැම්මා ටිකක් කැපිලා පේන විදිහට. මම මේක ඊට පස්සේ එලයින් කරනවා. මේ විදිහට එලයින් කරනවා ඒක ඇල්ල අපේ. හරි. ඊට පස්සේ අපි කියවනේ අර පොඩි අටයක් වගේක් හරි මොකක් හරි ඒ ආයතනයට තියෙනවනම් ඒ කියන්නේ නෝමල් මොනවා හරි තියෙනවනම් ඒක අපිට මෙතන ගන්න පුළුවන්. මම මේකට අවශ්‍ය හින්දා ඒ කියන්නේ නෝමල් හදන්න අවශ්‍ය හින්දා ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේ විදිහට පොඩි නමක් හදාගත්ත පොඩි කෑල්ලක්. අපි මේකත් සෙට් වෙන ෆොන්ට් එකකට අරගෙන මේකත් මෙතනට ප්ලේස් කරමු. හරි මම මෙතන ගන්න මේක සයිස් එක මෙතන තියන්න ලොකුවටම හයිලයිට් වෙන්න අවශ්‍ය නැති එකක් නම් ටිකක් ෆොන්ට් සයිස් එක පොඩි කරලා තියන්න. මම මෙතන 10ක් වගේ ගන්නවා. මම මේකත් අරගෙන මේකත් එලයින් කරනවා අපේ පේජ් එකට. මේකත් වයිට් කලර් එකට දා ගන්නවා. හරි. මට අවශ්‍ය කෑලි දෙක දැනට මෙතනට හරි. මම කීබෝඩ් ඉන්ක්‍රිමන්ට් එක අරගෙන මට මූව් කරන්න අවශ්‍ය ප්‍රමාණය මම හදා ගන්නවා.
මට කීබෝඩ් වලින් මූ කරලා හුරු නිසා මෙන්න මේ විදිහට ඒ ටිකත් හරි. ඊට පස්සේ අපිට තව ලෙටර් හෙඩ් එකට දාන්න තියෙනවා අනිවාර්යෙන්ම ආයතනයේ ඇඩ්‍රස් එක දාන්න ඕනේ. නැත්නම් කොහෙද කියලා දන්නේ නැහැ, මොකද්ද කියලා දන්නේ නැහැ ඒ ආයතනය. මම මේ විදිහට ආයතනයේ ඇඩ්‍රස් එක දානවා. හරි. ආයතන ඇඩ්‍රස් එක කියද්දි ටිකක් බෝල්ට් ෆොන්ට් එකක් තියෙනවනම් ගොඩක් හොඳයි. මොකද ආයතනයේ ඇඩ්‍රස් එක ටිකක් කැපිලා පේන්න අවශ්‍ය නිසා. ඒක ටිකක් ලොකුවට තියන්න අකුරු ඒකට කමක් නැහැ. මොකද අපිට ආයතනයේ ඇඩ්‍රස් එක කියන එක ගොඩක් වටිනවා ලෙටර් හෙඩ් එකකට අනිවාර්යයෙන් තියෙන දෙයක්. හරි. රෙජිස්ටර් නම්බර් එකක් තියෙනවා. රෙජිස්ටර් නම්බර එකකුත් ඔයාලට දාන්න පුළුවන්. හරි මම මේ විදිහට හදාගත්තු ඇඩ්‍රස් එක දාන්න. මේ ඇඩ්‍රස් ඇත්තටම ෆේක් ඇඩ්‍රස්, ඇත්ත ඇඩ්‍රස් නෙමෙයි. මේවට හොයාගෙන යන්නවත් කොහෙවත් යන්න එපා. හරි ඊට පස්සේ අපිට දාන්න තියෙනවා ටෙලිෆෝන් නම්බර එකක් අනිවාර්යෙන්ම ලෙටර් හෙඩ් එකකට. මම මෙතන ටෙල් කියලා දාලා මෙහෙම 32ක් තියලා මම මෙතන ටයිප් කරන්නම් බොරු ෆෝන් නම්බර එකක්. හරි මම මේ විදිහට හිතෙන නම්බර එකක් ටයිප් කරනවා. කෝල් එහෙම ගන්න එපා. කෝල් අරගෙන අමාරුවේ වැටෙන්න එපා. මම නම් වග කියන්නේ නැහැ. හරි එකක් මේ විදිහට චුට්ටක් මම එක උගර ගන්නවා. හරි මම ඒකත් මේ විදිහට අරගෙන ඒකත් මේ ලයින් කරගන්නවා. හරි ඊට පස්සේ අපිට තියෙනවා මේකට දාන්න ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් තියෙනවනම් එහෙම නැත්නම් Facebook තියෙනවනම් ඔයාලගේ Twitter තියෙනවනම් fax තියෙනවනම් මේ අංක ටිකක් ඔයාලට දාන්න පුළුවන්. මේකට යටි මම මේ විදිහට හදාගත්තු එකක් තියෙනවා. කලින් මම ඒක මෙතන හදාගන්නම්. පේස්ට් කරලා මම Adobe tool එක අරගෙන අපේ අනිත් ෆොන්ට් වල තියෙන කොපියක් මේකට ඇඩ් කරගන්නවා මෙන්න මේ විදිහට. හරි මේක ඊට පස්සේ අරගෙන යනවා මේ පල්ලෙහාට. අරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙතනින් පොසිෂන් කරනවා. හරි ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රධාන ටික මෙතනින් අවසන් වෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා මේකට ඔයාලට ලෝගෝ එකක් තියෙනවනම් ලෝගෝ එකක් තියෙනවනම් ඔයාලට මෙතනට ලෝගෝ එක දාන්න පුළුවන් ලේසියෙන්ම. අපි දැනට ලෝගෝ එකක් හදමු නෝමල් එකක්. හරි මම මේ විදිහට පොඩ්ඩක් නෝමල් එකේ හදන්න මේ ලෝගෝ එක අපිට දැනට වීඩියෝ එකට ගන්න අවශ්‍ය නිසායි හදන්නේ. හරි මම මේකත් අරගෙන ඉල්ලා මෙන්න මෙතනින් තියන්නම්. හරි අපේ ලෝගෝ එකත් එතේ පොසිෂන් කරා. ඔය හොඳටම ඇති. මේ ගාන තමයි අපි ලෙටර් හෙඩ් එකක් හදන්නේ. හරි ඊට පස්සේ මම මෙතන චුටි ලයින් එකක් දාගන්නවා. තව අපේ ආර්ට් වර්ක් එක ලස්සන වෙන්න. ඊට පස්සේ අපිට මේ යට බාර් එකක් තියෙනවා. තව කොලම්යක් ඉතුරු වෙලා. ඔයාලට පුළුවන් මේ කොලම් එකට පහලට මොනවා හරි ඩිස්ක්‍රිප්ෂන් එකක් වගේ එකක් ඇඩ් කරන්න. මේ පහල යටම තීරුවේ මෙන්න මේ තීරුවේ ඔයාගේ ආයතනය ගැන පුංචි හැඳින්වීමක් ඒකත් ගොඩක් වටනවා. ඒක වගේම ගොඩක් ලස්සන කරගන්න පුළුවන් ඔයාගේ ආර්ට් වර්ක් එක.
දිනේ දාන තැන තියන්න මොකද එක ගොඩක් හොඳයි දිනේ දාන තැන තියෙනවන ලෙට හෙඩ් එක මෙතන ඩේට් කියල ටයිප් කරන්න ටයිපුනවට පේන නැතිව ඇති මොකදම ෆොන්් සයිස් එක හරි මෙත ෆොන්් සයිස් එක 10ක් තියෙන මෙතන නම්යක් වගේ කරගන්න හරි මෙතනින් දිනේ දාන තැන තියන්න ඔයාලට ඒක තියෙනවනම් තියන්න පුළුවන් ඔයාලට එක අවශ්‍ය නැත්තම් ඒක නොදා ඉන්නත් පුළුවන් හරි ඔය විදිහට තමා කරන්න තියෙන්නේ ඔයාලට ඕන මේක වෝටර්මාර්ක්යක් විතරත් ගන්න පුළුවන් ඒක කොපි කරලා ගන්න මේ ගයිඩ්ලයින්ස් ටික ලොක් කරගන්න කළාම ගයිඩ්ලයින් ලොක් කරා අපිට තියෙන මේ අවශ්‍ය නැති ඒරිය එකක් සෙට් වෙනවා නම් ඔයාලට පුළුවන් ඒකත් ලොක් කරලා දාන්න ඔයාලට පුළුවන් කන්ට්‍රෝල් එකත් එක්ක W අකුරට උඩින් තියෙන දෙකේ බටන් එක ඔබලා මේක ලොක් කරලා ගන්න කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එකත් එක්ක දෙකේ බටන් එක මම අර ෂෝට්කට්ම පාවිච්චි කරලා හින්දා මට යන පාත් එක හරියට මතකයක් නැහැ මම ඊළඟ වීඩියෝ එකකින් ඒක ඔයාලට අරගෙන එන්න ඊට පස්සේ පුළුවන් ඔයාලට බය නැතුව අල්ලන්න මේ අපි අනිත් අවශ්‍ය දේවල් අනවශ්‍ය දේවල් සිලෙක්ට් වෙන්නේ නැහැ මම මේ විදිහට ඇතලා ගන්නම් මේක අරගෙන මෙතනට අරගෙන මම මේක black and white කරනවා black and white කරලා මෙතන තියෙන ඇට් ලකුණ මම ටිකක් hash color වගේ වෙන්න දාගන්නවා ඒකත් එක ගැලපෙන්නේ නැති නිසා මම ඊට පස්සේ මේක ටිකක් ලොකු කරගන්නවා මේ විදිහට ලොක් කරලා මම මේක group කරගෙන control එකත් එක්ක G අකුර align වලට ඇවිල්ලා මම මේක page එකට align කරනවා page එකට align කරලා මම කරන්න මෙතන opacity 10ක් වගේ දෙනවා මෙන්න මේ විදිහට මේ විදිහට මම opacity 10ක් වගේ දෙනවා එහෙම නැත්නම් 5ක් වගේ දෙන්න පුළුවන් ගොඩක් අඩු කරන්නත් එපා print out එකට මේක පේන්නේ නැති වෙන්න පුළුවන් හරි එහෙනම් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි letter head එකක් හදාගන්නේ ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා අද වීඩියෝ එක ගැන මොකද්ද හිතෙන්නේ කියලා පල්ලෙන් කමෙන්ට් කරන්න තව ඔයාලට ඉගෙන ගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් ඒවත් කමෙන්ට් කරන්න ඒවා ගැනත් මම වීඩියෝ එකක් ඔයාලට අරගෙන එනවා අනිවාර්යෙන්ම ඒ වගේම මතක් කරන්න ඕනේ ගොඩක් කට්ටිය වීඩියෝස් බලන්නේ සබ්ස්ක්‍රයිබ්ස් කරන්නේ නැතුව ඔයාලා බලන වීඩියෝ එක අනිවාර්යෙන් පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ්ස් කරලා යන්න ඒක ගොඩක් වටිනවා අපිට ඉස්සරහටත් තවත් මේ වගේ වීඩියෝස් ගොඩක් අරගෙන එන්න හිතාගෙන ඉන්නවා ඔයාලා වෙනුවෙන් ඒක හින්දා සබ්ස්ක්‍රයිබ්ස් කරලා මතක ඇතුව බෙල් අයිකන් එකත් ක්ලික් කරලා යන්න වීඩියෝ එකත් ලයික් කරන්න ඒ වගේම අනිත් කට්ටියට බලන්න ෂෙයා කරන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු ඔයාලා හැමෝටම සුබ දවසක්